කොහොමද ඔයාලට අදත් අපි අලුත් වීඩියෝ එකකින් සම්බන්ධ වෙනවා ඔයත් එක්ක. ඉතින් හැමදාම කියනවා වගේ ගෙවල් වලට වෙලා පරිස්සමෙන් ඉන්න. මේ කොවිඩ් වසංගතය ඉවර වෙනකම් ඔයාලට ඕන කරන පොකට් මනි හොයාගන්න හොඳම මෙතඩ් එක තමයි අපි මෙතන ඔයගොල්ලන්ට පෙන්වන්නේ කියලා දෙන්නේ. ඉතින් මේ වගේ ගොඩක් channels තියෙනවා. හැබැයි අපි ඔයගොල්ලන්ට අලුත් දේවල් අලුත් විදියකට ඉදිරිපත් කරනවා. මේව try කරලා බලන්න සාර්ථක වෙනවා. මොකද අපේ channel එකේ ඔයගොල්ලන්ට දෙන්නේ හොරබුරු නැති අනිවාර්යෙන්ම හරියන හොඳ දේවල්. ඉතින් මේවා අපි අත්දැක බලලා තියෙනවා, අපි කරලා තියෙනවා, අපි මේවායින් pay outs අරගෙන තියෙනවා. ඒ හින්දා බය නැතුව කියන්නේ මේවා උත්සාහ කරලා බලන්න ඔයගොල්ලන්ට ඉස්සරහට හොඳ ආදායමකට යන්න පුළුවන්. හරි. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ අලුත්ම සයිට් එකක්. හැබැයි මම කතා කරා මේ වගේම වීඩියෝ එකකින් කලින් මම ඒක දාන්න ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ එහෙම නැත්නම් කාඩ් එකක් දාන්නම් බලන්න. මේ වගේම සයිට් එකක්. ඒ කියන්නේ මේකයි ඒකයි දෙකම එක වගේ. හැබැයි මේ දෙකෙන්ම හොඳ ආදායමකට යන්න පුළුවන්. මම කලින් කතා කරපු එක තමයි ටොලෝකා. අද කතා කරන්න යන්නේ Hive Micro. Hive Micro තමයි සයිට් එක. මම මේකේ link එක description එකේ දාලා තියන්න. ඔයගොල්ලන්ට යන්න පුළුවන්. ඒ description එකේ දාලා තියෙන link එක through. හරි. එතකොට මේක තමයි අපේ sign up page එක. මම මේකේ back ගිහිල්ලා පෙන්නන්නම්. මේක තමයි ඔයගොල්ලන්ට Hive Micro කියන එකට ආපුවම තියෙන මූලිකවම තියෙන page එක. මම අද මේක ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේකේ තියෙන මේන් දේවල්, මේකට කොහොමද sign up වෙන්නේ වගේ පොඩි දේවල් නෙමෙයි. මේක අපි මොකද කරන්න ඕනේ කියන එක sign up form එක මම පෙන්නන්නම්. ඒකේ ගිහිල්ලා සාමාන්‍ය විදියට sign up වෙන්න පුළුවන්. sign up වෙලා ඔයගොල්ලන්ට වැඩ පටන් ගන්න පුළුවන්. මම අද ඔයගොල්ලන්ට මේ site එක introduce කරන එකයි කරන්නේ. try කරලා බලන්න. හරි. ඉතින් මේකේ for easy steps to get paid all you need in internet connection. මේක internet connection එකක් and device එකක් විතරයි ඕනේ. ඔයගොල්ලන්ට තියෙන්නේ sign up වෙන්න. ඊට පස්සේ apply කරන job එකකට task එකක් complete කරන්න. එකෙන් අවසානයේට ඔයගොල්ලන්ට weekly payment එක PayPal එකකින් හෝ Bitcoin එකකින් අරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ procedure එක තමයි මේකේ තියෙන්නේ. හරිම ලේසි. task වලට තියෙන්නේ සාමාන්‍යයෙන් මුලින්ම age qualifier exam එකක් කරලා ඉවරලා ඔයගොල්ලන්ගේ task එක unlock කරගන්න ඕනේ. ටොලෝකා එකේ වගේම තමයි. ඊට පස්සේ මේකේ තියෙන කරන්න boxes කොටු අඳින්න. මොකක් හරි පින්තූරයක් වටේට කොටු අඳින්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට image categorize කරන්න බනානාද පළතුරු වර්ග categorize කරන්න කියලා හිතමු. එහෙම නැත්නම් shoes වර්ග categorize කරන්න කියලා හිතමු. Adidas ඔය වගේ Nike ඒ වගේ ඔයගොල්ලන්ට categorize කරන්න එනවා. එතකොට transcribe audio to text. audio එකක් ඔයගොල්ලන්ට එවනවා. ඒක text එකකට transcribe එකක් ගහන්න. ඔය වගේ දේවල් තියෙනවා. ඉතින් මේවයින් හැම එකම කරන්න ඕන නම් මේවා ඔයගොල්ලන්ට තේරෙන දේවල් තෝරගෙන ඒකේ චූටි qualify exam එකක් තියෙනවා. ඒක කරලා ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒ task එක unlock කරලා ඔයගොල්ලන්ට පුළුවන් ඒක කරගෙන යන්න. දැන් 5 වල වගේ නා ඔයගොල්ලෝ වැඩක් වෙනකම් බලාගෙන ඉන්න ඕන. හරි. ඒ වුණාට මේකේ එහෙම නැහැ. ටොලෝක එකෙත් එහෙම නැහැ. මේවයි ඔයගොල්ලන්ට ඕන කරන වැඩේ ඕගොල්ලන්ට චූටි එක්සෑම් එකක් කරලා ඒක ඉවරයක් කරලා ඊට පස්සේ එතන ඉඳලා වැඩේ පටන් කරගෙන යන්න පුළුවන්. ඒකෙන් එන ආදායම ඔයගොල්ලන්ට PayPal එක through හෝ Bitcoin වලට ගන්න පුළුවන්. මෙන්න මේ වගේ categorize කරන්න. මේ බලන්න. මේ වගේ නම් තියෙනවා. ඒ නම් වලට අදාළව categorize කරන්න තියෙන්නේ. කාර් එකක් වටේට box එකක් අඳින්න. text එකකට හරවන්න audio එක. ඔය වගේ දේවල් තමයි අතරම මේකේ තියෙන්නේ. මේකේ usersලා ඉන්නවා මිලියන 1.5කට වැඩිය. countries 200කට වැඩි ප්‍රමාණයකට තියෙනවා. ඩොලර් මිලියන් 2කට වැඩිය earn කරලා තියෙනවා. මේක ඔයගොල්ලෝ check කරලා බලන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. Google එකේ තියෙනවා මේකේ Android එකකින් phone එකකින් කරන්න පුළුවන් app එක. ඒ වුණාට phone එකකින් කරන්න බැරි දේවල් ඔයගොල්ලන්ට site එක through කරන්න පුළුවන්. sign up එකේදී ඔයගොල්ලන්ට බලන්න තියෙන්නේ මේ තියෙන්නේ sign up page එක. මම මේ මුලින් sign up වෙලා තියෙන ඉතින් තමයි password එකෙන් පෙන්නන්නේ. country එක දෙන්න, language එක දෙන්න, password දෙන්න, ඔයගොල්ලන්ට ඉලක්කම් අකුරු symbols වගේ දේවල් දාලා full name එක දෙන්න, email address එකක් දීලා මේක ඔයගොල්ලන්ට හම්බුනේ කොහෙන්ද? දැන් මම මේක YouTube එක through නේ දෙන්නේ. ඒ හින්දා YouTube එකෙන් කියලා ටික් එකක් දාලා මේ දේවල් දෙකට ටික් දෙකක් දාලා රොබොට් කෙනෙක් නෙමෙයි කියන එක දීලා සබ්මිට් කරන්න. ඉතින් මම ලොගින් වෙලා පෙන්නන්න ඔයගොල්ලන්ට. අවුරුදු 18 වැඩි කියලා I am not a robot කියන එක දීලා sign in වෙන්න.
Facebook එකකින් පුළුවන් ඔයගොල්ලන්ට sign in වෙන්න. ඉතින් මේක තමයි ඔයගොල්ලන්ගේ job page එක. මෙතන ඔයගොල්ලන්ගේ account එක පෙන්නනවා. මේ තියෙන ඔයගොල්ලන්ට ඕන කරන jobs මෙතනින් filter කරලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕන කරන දේවල්. මේ තියෙන්නේ මේ වගේ ගොඩක් jobs තියෙනවා මේකේ ඔයගොල්ලන්ට එක එක ගණන් වලට. ඉතින් මේකත් pico workers, micro workers, rapid workers වගේම තවත් එක site එකක් මේකේ තියෙන දේවල් වලින් මුලින් කරන්න තියෙන හොඳ qualify exam එකක් තියෙනවා. ඊට පස්සේ task ප්‍රමාණයක් තියෙනවා. ඒ task ප්‍රමාණයට ගෙවන ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලෝ හොඳට study කරලා ඊට පස්සේ මේකේ instructions තියෙනවා. qualify test එක ඉවර කරාට පස්සේ ඔයගොල්ලන්ට මේක දිගටම කරගෙන යන්න. ඔයගොල්ලෝ මේ බලන්න මේකේ task 240ක් තියෙනවා. ඒ 240 ඉවර කරනකොට ඔයගොල්ලන්ට ඒ 240ට අදාළ ගාණ හම්බ වෙනවා. මේකේ task 70ක් තියෙනවා. ඒ 70ට ඩොලර් 1000කට නම් 55ක් ගෙවනවා කියලායි තියෙන්නේ. එතකොට ඒක 70කට බලන්න. එතකොට ඔයගොල්ලන්ට මේ task එක ඉවර කරාම හම්බ වෙන ප්‍රමාණය හොයාගන්න පුළුවන්. ඉතින් ඔය වගේ balance එක මෙතනින් පෙන්නනවා. ඊට පස්සේ email එක මෙතනින් පෙන්නනවා verify කරපු කොච්චරක් ටාස්ක් සම්පූර්ණ කරලා තියෙනවද earn කරලා තියෙනවද මේක මම මේ ඔයගොල්ලන්ට කියලා දෙන්න හින්දා හදපු අලුත් site එක මේකේ මම පොඩි ප්‍රමාණයක් කරලා තියෙනවා මේකේ ඔයගොල්ලන්ට stats වලට ගියාම ඔයගොල්ලෝ කරලා තියෙන ප්‍රමාණයන් හොයාගන්න පුළුවන් මෙතනින් හරි මෙතනින් earn කරලා තියෙන විදිය ඊට පස්සේ මෙතන leader dashboard එකට ගියාම මේකේ මේ week එකේ ඉඳලා last week එකේ එහෙම නැත්නම් last day එකේ හම්බ කරපු කට්ටියගේ ප්‍රමාණයන් ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන් මේ බලන්න මේකේ රෑන්ක් එකේ පළවෙනියට ඉන්නවා ඩොලර් 22ක් අරගෙන තිනවා. එයාගේ ටාස්ක් එක 2253ක් කරලා තිනවා අන්තිම දවසේ. ඉතින් එයාගේ earning එක මේ තියෙන්නේ. මේ තින්නේ අනිත් එක්කෙනා ක්‍රිස්ටියන් කෙනෙක්. එයා ඩොලර් 22ක් වල තිනවා. ඉතින් ඕගොල්ලන්ට තේරෙනවා මේකේ කොච්චර හම්බ කරන කට්ටිය ඉන්නවද? ඒගොල්ලෝ කොච්චර earn කරනවද කියලා. ඉතින් මේ තියෙන එක දවසකට ඉතින් දවසකට ඩොලර් 20ක් වෙනවා කියලා කියන්නේ ලොකු ප්‍රමාණයක්. ඇත්තටම. හරි. ඉතින් ඕගොල්ලන්ට last week එක ගත්තොත් එහෙම මේ බලන්න ඩොලර් 96ක් හොයලා තියෙනවා ඩොලර් 87ක් හොයලා තියෙනවා ඩොලර් 86ක් හොයලා තියෙනවා මේ වගේ ලොකු ප්‍රමාණයක් හොයලා තියෙනවා ලාස්ට් වීක් එකේ ඩොලර් 39ක් හොයපු කෙනෙක් ඉන්නවා ඉතින් මේවා බොරු දේවල් නෙමෙයි මේවා ඔයගොල්ලන්ට ඇත්තටම කරගන්න පුළුවන් දේවල් මෙතනින් ඔයගොල්ලන්ගේ account එක පෙන්නනවා හරි මේ තියෙන්නේ ඔයගොල්ලන්ට මේකෙන් ඇත්තටම payroll එකේදී ඔයගොල්ලන්ට මෙතනින් හරි ගස්ස ගන්න පුළුවන් ඔයාලගේ payout එක කොච්චරද වෙන්න ඕනේ කියලා හරි ඔය විදිහට තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මෙතන ලැන්ග්වේජ් එක තෝරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ ඉතින් අපි දන්නවනේ අපි සිංහල කට්ටිය ඕනට මෙතන සිංහල පෙන්නන්නේ නැහැ. ඔයගොල්ලන්ට ඉංග්‍රීසි තෝරලා වැඩේ කරන් යන්න පුළුවන්. account එකෙන් log out login වෙන ඒවා මෙතනින් බලන්න පුළුවන්. ඉතින් මම job එකකට ගිහිල්ලා පොඩ්ඩක් මම පෙන්නන්නම් මේකේ job එකක් කොයි විදිහටද තියෙන්නේ කියලා. ඔයගොල්ලන්ට මෙතනින් බලන්න පුළුවන් job වල category එක මොකක්ද කියලා type එක. හරි මෙතනින් bound box එකක් අඳින්න තියෙන්නේ. ඒ කියන්නේ box එකක් අවශ්‍ය දෙයට වටේට box එකක් අඳින්න තියෙන්නේ. qualification test එකට යනකොට මෙතනින් මේ විදිහට තමයි එන්නේ. මේකේ unlock කරගන්න ඕන නම් මේ test එක qualify test එක කරලා ඉවර කරලා unlock කරගන්න පුළුවන්. qualifiers ලට මේගොල්ලෝ pay කරන්න පටන් ගන්නවා. ඉතින් මුලින්ම qualify කරන්න start test එක දීලා මෙතනින් test එක පටන් අරගෙන ඒ test එකට අදාළ දේවල් කරගෙන යන්න ඕනේ. මෙතන තියෙන instructions guide එක මේ තියෙන්නේ. මේ guide එක ඔයගොල්ලෝ හොඳට කියවලා බලලා ඒ අවශ්‍ය දේවල් ටික මේ වගේ boxes අඳින්න තියෙන්නේ මේ පේනවද මේ වගේ boxes අඳින්න මේවා එච්චර අමාරු දේවල් නෙමෙයි හරි මේක කොටු කරන්න ඉතින් මේකේ හොඳ earning method එකක් කියලා මම හිතනවා ඔයගොල්ලන්ට මේක try කරලා බලන්න පුළුවන් යාළුවනේ කිසිම ප්‍රශ්නයක් නැහැ හොරපොරු නැතුව මේකේ වැඩ කරගන්න පුළුවන් හරි මේ වගේ තව වීඩියෝස් ඉස්සරහට එන්න තියෙනවා ඉතින් හොඳ methods පෙන්වන්න තියෙනවා හොඳ දේවල් ඔයගොල්ලන්ට ඉදිරිපත් කරලා ඔයගොල්ලන්ගේ දවසේ ආදායම ඉහළ නංවා ගන්න ඕන කරන sites අපි පෙන්නනවා online රුපියලක් හරි හොයන්න පුළුවන් හොඳ sites වලට පෙන්නනවා ඒ හින්දා අපිත් එක්ක එකතු වෙන්න අපේ channel එක subscribe කරන්න අපේ මේ වීඩියෝස් හොඳයි නම් යාළුවෝ අතර share කරලා අපිට support එකක් දෙන්න අවශ්‍ය දේවල් තියෙනවා නම් comment box එකේ දාන්න පුළුවන් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක කැමති නම් like එකක් දාලා comment එකකුත් දාලා යන්න එහෙනම් අදට මෙච්චරයි ඔයගොල්ලන්ට මේ සයිට් එක ගැන තව වැඩිදුර දේවල් දැනගන්න ඕන නම් ජොබ් එකක් කරන විදිහ ඉගෙන ගන්න ඕන නම් දාන්න මට කමෙන්ට් එකක් මම ඔයගොල්ලන්ට අලුතෙන් වීඩියෝ එකකින් ඒක අරගෙන එන්නම් එහෙනම් අපි අදට ගිහින් එන්න සුබ දවසක්